කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නවා නේද? අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රෝස් මල් පෙති පවුඩර් වලින් ඔයාලා ලස්සන කරන රෝස් පැක් එක හදන හරිම ක්‍රමය ගැනයි. මේ රෝස් පැක් එකක් හදන හැටි කියා දෙන්න කියලා ගොඩක් අය මගෙන් ගොඩක් කාලෙක ඉඳන් ඉල්ලලා තිබුණා. ඉතින් ඔයාගේ සම පැහැපත් කරලා සම සුමුදු කරන්න රෝස් මල් පෙති පැක් එකට පුළුවන්. තව දෙයක් හරිම ආදරෙන් මම ඔයාගෙන් ඉල්ලනවා Slviki Media YouTube channel එකේ වීඩියෝ බලන්න තාමත් අපිව subscribe නොකරනම් subscribe කරන්න. bell icon එක ක්ලික් කරාම මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකකින් එවලම ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් දැන් යමු අපි මේ රෝස් මල් පෙති powder pack එක හදන ක්‍රමය බලන්න. මට හම්බ වුණ Rare Naturals gift pack එකේ තිබුණ rose petal powder එක තමයි අද මම මේ pack එක හදන්න ගත්තේ. Rare Naturals brand එකේ එන මේ rose petal powder එක 100%ක්ම ස්වභාවිකයි. අපේ ලංකාවේ හදන brand එකක් වගේම organic products නිසා ඔයාලටත් ඔන්න ගන්න පුළුවන් විශ්වාසදායක ගොඩක්ම හොඳ product එකක් තමයි මේ Rare Naturals කියන්නේ. Rare Naturals products ඔයාලට මිලදී ගන්න පුළුවන් Instagram සහ Facebook page link එක මම මේ වීඩියෝ එකේ description එකේ දෙන්නම්. මෙන්න මේ නම් එකට call කරලත් ඔයගලන්ට order කරලා මේ බඩු ගන්න පුළුවන්. දැන් යමු අපි rose petal powder pack එක හදන්න. මුලින්ම පිරිසිදු භාජනයක් අරගෙන ඒකට රෝස මල් පෙති powder එකෙන් මේ සැහැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරගන්න. මම වෙනදට රෝස් වෝටර් තමයි එකතු කරන්නේ මේක මිශ්‍ර කරගන්න. ඒත් අද පොඩි වෙනසක් කරා. ඒ තමයි Rare Naturals Aloe Tea Tree Face and Body Gel එක එකතු කරන එක. මේකෙන් කුරුලෑ බිබිලි තියෙන කෙනෙක්ට මේ Aloe Tea Tree Gel එක එකතු කරාම ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. සමේ තෙතමනේ රැක දීලා කුරුලෑ බිබිලි කරුලප ඉවත් කරන නිසා ඔන්න ඔයගලන්ටත් මේ Rare Naturals Aloe Tea Tree Face and Body Gel එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේකෙන් මේ සැහැඳි දෙකක විතර ප්‍රමාණයක් තමයි එකතු කරගත්තේ. දැන් මේ පැණි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න. රෝස මල්පෙති වේලලා කුඩු කරලා තියෙන නිසා මල්පෙති වල හොඳටම වේලිච්ච ගතියක් නේ තියෙන්නේ. ඉතින් මේ Aloe Tea Tree Gel එක එකතු කරාම මේක ඉක්මනින් හොඳට උරා ගන්න බලනවා. හොඳට මිශ්‍ර කරගන්න මේ විදිහට. හොඳට මිශ්‍ර කරලා තමයි අපි යෝගට් තේ හැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරගන්නේ. ඔයාට මේ පැක් එකට යෝගට් එකතු නොකරම ඇප්ලයි කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔන්න පැක් එක අන්තිමට එන්නේ. ස්වභාවික රෝස මල් පෙති සුවඳත් එනවා. මම හරියම කැමති 100%ක්ම ස්වභාවික බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Rare Naturals කියන්නේ. දැන් යමු අපි පැක් එක ගාන ක්‍රමය වගේම තව වැඩිදුරටත් විස්තර මොනවද කියලා බලන්න. මෙන්න මේ විදිහට බ්‍රෂ් එකකින් තමයි මම සාමාන්‍ය ෆේස් පැක් ඇප්ලයි කරන්නේ. බ්‍රෂ් එකක් ඔයාලට නැත්තම් අත් දෙක පිරිසුදු කරගෙන ඔයාලට අතෙන්ම ගා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඝනට පේස්ට් එකක් ගා ගන්න මෙන්න මේ විදිහට. ගෙදරදීම රෝස මල් පෙති වේලලා ග්‍රයින්ඩ් කරලත් ඔයාලට ඕන රෝස මල් පෙති පවුඩර් එක හදා ගන්න පුළුවන්. ඒත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ගොඩක් වෙලාවට මේ රෝස මල් ටික දවසක් වේලනකොට පුස් එකක් එන්න බලනවා. ඉතින් ඔයා මේ පුස් පිටින්ම මේක කුඩු කරලා ගත්තොත් අපි මූණට ඇප්ලයි කරාම පිම්පල්ස් එන්න බලයි විවිධ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අන්න ඒ නිසායි ඔයාලට මම කියන්නේ මේ පිරිසිදුව හදන මේ රෝස් පෙටල් පවුඩර් එකක් ඔයා මිලදී ගත්තම ඔයගලන්ට ගොඩක් කල් තියාගෙන සෞඛ්‍ය ආරක්ෂිත විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් හොඳ ප්‍රතිඵලත් එක්ක. විශේෂයෙන්ම කියන්න ඕනේ ලංකාවේ හදන අපේ බ්‍රෑන්ඩ්ස් වලට මේ නැචරල් ප්‍රොඩක්ට්ස් වලට මම ගොඩක්ම කැමතියි. ඒ නිසාම තමයි හැමෝටම කියන්න මම මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා පෙන්නන්නේ. මොකද ලංකාවේ අපේ දේ අගයන්න ඕන නිසා. පිට රටවල් වලින් ගෙන ඒ වගේම බ්ලීචින්, ඒ වගේම රසදිය අධික මේ ක්‍රීම් වර්ග එක එක ජාතියේ පැක් වර්ග ගානවට වැඩිය ස්වභාවික දේට හුරු වුණාම ලැබෙන ප්‍රතිඵලය සෞඛ්‍ය ආරක්ෂිතව වගේම 100%ක්ම ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්නත් පුළුවන්. අන්න ඒ නිසයි මම පාවිච්චි කරන හොඳ බ්‍රෑන්ඩ්ස් වල ඒ වගේම මට හම්බ වෙන gift pack වල තියෙන මම පාවිච්චි කරන ප්‍රතිඵල ගත්ත හැම දෙයක් ගැනම ඔයගලන්ට කියන්න බලන්නේ. හරිම සතුටුයි කියන්න. මොකද දැන් ලංකාවේ ගොඩක් දුරට මේ වගේ natural products හදන්න පටන් අරන් තියෙනවා. ඇත්තටම කිව්වොත් ඒක නිහතමානී සතුටක්. මොකද මම පාවිච්චි කරන ගොඩක් packs වර්ග වලට අවශ්‍ය වෙන දේවල් ඔයගලන්ට ගොඩක් කාර්යබහුල කෙනෙක්ට මිලදී ගන්න පුළුවන් වෙන තැනට ලංකාවේ 100%ක්ම ස්වභාවික විදිහට මේ brands හදන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඉදිරියටත් මේ වගේ හොඳ brands ගැන මම ඔයගලන්ට කියන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අපේ ලංකාවේ හදන හොඳම ප්‍රොඩක්ට්ස් ගැන. මේ පැක් එක මම මූණට අමතරව බෙල්ලටත් ගානවා. ඔයාට ඕනම් මේක මුළු ඇඟටම හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. මම මේ පැක් එක වේලනකම් විනාඩි 45ක විතර කාලයක් හිටියා.
මේ බලන්න පැක් එක වේලනකොට ටිකක් තද පාටක් එනවා. දැන් මේක හිමීට වතුරෙන් සෝදලා ඔයාට පුළුවන් ඉවත් කරගන්න. ඔයාගේ සමට නැවුම් බවක් ලබා දීලා සම පැහැපත් කරගන්න, සමේ ග්ලෝ ගතිය වැඩි කරගන්න මේ රෝස් පෙටල් පවුඩර් එක, මේ රෝස් පෙටල් පවුඩර් පැක් එක ඔයාලා යූස් කරන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි ඔන්න රෝස් පෙටල් පවුඩර් පැක් එක හදන හරිම ක්‍රමයේ කරන්නේ. ඉතින් මම ඔයාලට ඔය එකක් කියලා දුන්නා. තව විශේෂ කරුණු ටිකක් ඔයාලට මතක් කරන්න තියෙනවා. මම කලින් වීඩියෝ එකකින් නිල් කටරළු වලින් ආව ලස්සන කරන ක්‍රම ඇතුළත් හැම දෙයක් ගැනම කියා දීලා තියෙනවා. YouTube එකේ Slviki media butterfly blue pea කියලා සර්ච් කරාම වීඩියෝ එක එනවා මෙන්න මේ විදිහට. ඔයාට මේ වීඩියෝ එකේ තියෙන නිල් කටරළු පානය හදන්න Rare Naturals Blue Butterfly Pea Powder එක ඔන්න එකතු කරගන්න පුළුවන්. උණු වතුරට පවුඩර් එකෙන් තේ හැඳි එකක් විතර එකතු කරලා විනාඩි 5ක් විතර තියලා ඔයාට මේක පෙරලා බොන්න පුළුවන්. මේ නිල් කටරළු ගොඩක් අයට හොයාගන්න අමාරුයි සහ කාර්යබහුලත්වයත් සමග ගොඩක් අයට මේවා එකතු කරගන්න ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් මේ විදිහට ඔයාට Butterfly Pea Powder එකක් ගත්තම ගොඩක් කල් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. හැමදාම වගේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. සෙමාශ්‍රිත රෝග වගේම සෞඛ්‍යමය වාසි රසක් ලබා ගන්න පුළුවන්. ඒ ගැන මම වීඩියෝ එකේ කියලා තියෙනවා. ඒ නිසා මේ වීඩියෝ එකත් අන්තිම වෙනකම් බලන්න ගොඩක්ම ඔයාට වැදගත් වෙයි. තව දෙයක් තමයි Slviki media soap scrub කියලා සර්ච් කරන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයාට ගෙදරදීම soap scrub හදන හැටි කියලා දීලා තියෙනවා. ඉතින් ගොඩක් අය මට කිව්වා මේ soap scrub ගෙදරදීම හදන්න වෙලාවක් නැහැ, හදන්න දේවල් හොයාගන්න බෑ, මේ වගේ එක ප්‍රශ්න තිබ්බනේ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ Rare Natural scrubbing soap එකක් පාවිච්චි කරන්න. මේක සුදු හඳුන් soap scrub එකක්. ඉතින් ඔයාට පුළුවන් මේකත් පාවිච්චි කරන්න. මේ වගේ සුදු හඳුන් එක ජාතියේ තවත් සබන් වර්ග ගොඩක් තියෙනවා Rare Naturals වල. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ products මිලදී ගන්න. ඉතින් මම හැමදාමත් කියන්නේ අපේ දේ අපේ ලංකාවේ හදන ඊටම සෞඛ්‍යාරක්ෂිත විදිහට, ඒ වගේම අපේ ස්වභාවික දේට, අපේ ආයුර්වේදයේ එන දේවල් වලට අපි ආදරය කරන්න ඕනේ. මොකද මේ දේවල් වලින් අපිට ලැබෙන ප්‍රතිඵලය తాවකාලික නැහැ. ඒ වගේම ලැබෙන ප්‍රතිඵලයේ කිසිම හානිදායකකුත් නැහැ. ලංකාවේ අපේ බ්‍රෑන්ඩ්ස් වලට හොඳ තැනක් හදා දෙන්න වගේම අපේ ලංකාවේ කරන මේ වගේ බ්‍රෑන්ඩ්ස් ගැන ඔයගලන්ට කියන්නත් මම සූදානම්ින් ඉන්නවා ඉදිරියට. ඉතින් මම පාවිච්චි කරලා ප්‍රතිඵල අරගෙන තමයි මේ වගේ ඔයගලන්ට කියන්නේ. ඒ නිසා 100% ස්වභාවික නිසා පාවිච්චි කරන්න බය වෙන්නත් එපා. මේ ප්‍රොඩක්ට්ස් ඔයගලන්ට ගත්තම තේරෙයි මේවල තියෙන ස්වභාවික ගතිය. මේවට එක එක සුවඳකාරක, කිසිම කෘත්‍රිම වර්ණකාරක, ඒ වගේම කෘත්‍රිම දේවල් කිසිම දෙයක් එකතු කරලා නැහැ. ඉතින් මේ වගේ ස්වභාවික දේවල් අඩංගු වෙලා ඒගොල්ලෝ හදපු නිෂ්පාදන රැසක්ම මිලදී ගන්න පුළුවන් Rare Naturals products වලින්. ඉතින් Facebook link එක, Instagram සහ contact number එකක් තියෙනවා. මේ හරහා ඔයගලන්ට ඒගොල්ලන්ගෙන් බඩු ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වැදගත් වෙන වටිනා වීඩියෝ එකක් අරගෙන ඉදිරියටත් මම ඉන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතු කමින් මාත් සමග රැඳී සිටින්න බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.